සක්සීඩ් වෙන්න ඕන නම් ග්ලෝබල් එන්වයරන්මන්ට් එකක ඔයා ඉන්නේ වෙන වෙන රටවල් වල මිනිස්සු එක්ක නම්, to be successful in that environment ඔයා ඇඩැප්ට් වෙන්න ඕනේ. ඒක ඔයාගේ ඇක්සන්ට් එක වෙන්න පුළුවන්, ඒක ඔයාගේ කමියුනිකේෂන් ස්ටයිල් එක වෙන්න පුළුවන්, ඒක ඔයා අඳින පළඳින විදිය වෙන්න පුළුවන්. තව මතක තියාගන්න අවශ්‍ය දෙයක් තමයි ඇඩැප්ට් කියන එකෙන් කියන්නේ නැහැ ඔයා කවුද කියන එක ඔයා අමතක කරනවා හරි නැත්නම් අපි ඊට කලින් කියපු පොයින්ට්ස් අනුව තමන් තමන්ව වෙනස් කරනවා කියන එක. ඒ කියන්නේ තමන් තමන්ගේ බෙස්ට් වර්ෂන් එක හදාගන්නවා ඕන සිචුවේෂන් එකකදී ඒ අවස්ථාවට අනුව ඇඩැප්ට් වෙන්න. මම හිතන්නේ ඒ වගේ එන්වයරන්මන්ට් එකක හිටපු නැති කෙනෙක්ට සමහරක් වෙලාවට මේක තේරුම් ගන්න අමාරු වෙන්න පුළුවන්. මේක සමහරක් විට කියන්න පුළුවන් ඔයා ඔයා කියන චරිතේ වෙනස් කරනවා, ඔයා ඔයාගේ කල්චර් එකට අපහාස කරනවා කියලා. හැබැයි ඒක ඇත්තටම කිව්වොත් ඒ දේ නෙමෙයි. තමන් ඉන්න සරවුන්ඩින් එක දන්නේ තමන් විතරයි. ඒ වගේ අවස්ථාවකදී තමන්ට වෙනස් වෙන්න ඕනේ වුණොත් අනික් මිනිස්සු හරහා, so you feel okay, you feel confident in what you do. You just have to do it. තවත් කෙනෙක් කියන එකක් doesn't really matter. Dubai කියන්නේ it's home to people from every corner of the world. 90ක් ඉන්නේ expats-ලා. හැමදාම you're going to be working with Europeans, Americans, Asians, Arabs. ඒ හැමෝම ඉන්නේ ඒගොල්ලන්ගේ own unique cultures තියෙනවා and their own ways of thinking. Right? මං හිතන්නේ මම පළවෙනි දෙයකට ඉගෙන ගත්තා නම් මං ඉගෙන ගත්තේ කොහොමද මම ඉන්න එන්වයරන්මන්ට් එක රීඩ් කරන්නේ and කොහොමද මං ඇඩැප්ට් වෙන්නේ ඒ එන්වයරන්මන්ට් එකට අනුව..